ස්පෝර්ට්ස් විමන් විදියට ඉස්කෝලේ ට්‍රොෆි එක ගත්තේ මම. මගේ නම එතනදි නිර්දේශ වුණා. මම ගිහිල්ලා ට්‍රොෆි එක ගත්තා. එච්චර ඩිසිෂන් එක ගත්තේ මම ඉන්වෝල්ව් වෙලා නෙවෙයි. ඩිසිෂන් එක ගත්තේ ප්‍රින්සිපල් සහ ඉන්ටර්විව් බෝඩ් එක විතරයි. එතකොට මම ඒකට සුදුසුද නැද්ද කියන එක ප්‍රින්සිපල්ලත් සහ ඉන්ටර්විව් බෝඩ් එක තීරණය කරලානේ ගන්නෙ. එතකොට ඒකට මාව ට්‍රෝල් කරන්න එපා, මාව බුලි කරන්න එපා. මම මේකට ඉන්වෝල්ව් නෑ. මම එයා 2023 ගේම්ස් කැප්ටන්. මම 2023 ඩෙපියුටි ගේම්ස් කැප්ටන්. එතකොට මගේ පර්ෆෝමන්සස් මම ඉස්කෝලේට බාර දීලා තිනවා. මම ඉස්කෝලේට ෆේස් කරා ඉන්ටර්විව් එකට ගිහිල්ලා මෝස්ට් අවුට්ස්ටෑන්ඩින් ස්පෝර්ට්ස් විමන් විදිහට ගන්න තිබ්බ ට්‍රොෆි එකට ෆයිට් කරන් තිබ්බ ඉන්ටර්විව් එකට මමත් ෆේස් කරා, චනිත්මත් ෆේස් කරා. අපි දෙන්න ෆේස් කරා. අපි දෙන්න අතර තරහක් නෑ. අපි දෙන්න හොඳම යාළුවෝ. අපි දෙන්න අතර තරහක් නෑ. මේ අපි දෙන්න ස්පෝර්ට්ස් දෙකකින්, එයා ස්කොෂ් මම ස්විමින්. අපි දෙන්න එකම බෝඩ් ටොප් බෝඩ් එකේ වැඩ කරේ. එයත් එක්කත් තරහක් නෑ, මාත් එක්කවත් තරහක් නෑ. එහෙම ඉස්කෝලේ ලබා දුන්න තීරණයට මම ගරු කරා. මම ගිහිල්ලා ට්‍රොෆි එක ගත්තා. එච්චරයි උනේ. ඉතින් එතනින් එහාට එයා ස්පීච් එකක් කරා. මෙහෙමයි මට මේකට කියන්න තියෙන්නේ, මේක ඉස්කෝලේ ජජ් බෝඩ් එකක් විසින් ගත තීරණයක්. එතකොට මේක එයා රිහර්සල් ආවේ නෑ කියලා වෙනස් කරන්න මේ කරපු එක නැද්ද කියන එක ඉස්කෝලේ මත ගත තියෙන එක. ඒක රිහර්සල් මමත් රිහර්සල් ගිය එක දවසයි උදේ විතරයි. සිකුරාදා උදේ විතරයි. එතකොට ඊට කලින් මේක අරන් තිබ්බ ඩිසිෂන් එකක්. එතකොට උදේ ඉස්කෝලෙන්, ඒ කියන්නේ ඊට කලින් ඉස්කෝලෙන් මේ අභියාචනා ඉදිරිපත් කරන්න තිබ්බා කියලා දාලා තියෙනවා ඉස්කෝලෙන් දාපු මැසේජ් එකේ. එතකොට ඒකේ සඳහන් කරනවා මං උදුරලා ගත්ත දෙයක් කියලා. මම උදුරලා ගත්ත දෙයක් නෙමෙයි මේක. මේක මට ඉස්කෝලෙන් ලබා දුන්න දෙයට මං හිස නමලා ඒක පිළිගත්ත විතරයි. මං ඒකට අගේන්ස්ට් ගියේ නැහැ. ඒක නිසා මාව බුලි කරන්න එපා, මං අදාළ නැති දෙයක් ගත්තා කියලා. මම මෙතනදී එහෙම දෙයක් කරලා නැහැ. මමත් ඉන්ටර්විව් එකට ෆේස් කරලා, මම ජෙනුයින් ඉන්ටර්විව් එකට ෆේස් කරලා මම ගත්ත දෙයක්. මගේ අම්මලා තාත්තලා කවදාවත් ඉස්කෝලේ ඇතුළට ඇවිල්ලා අරක ඕනේ මේක ඕනේ කියලා මං වෙනුවෙන් කවදාවත් පෙනී ඉඳලා නැහැ. එතකොට මම තනියෙන් ගිහිල්ලා මම ලබාගත් දෙයක්. එතකොට එහෙම තියෙද්දි මං මෙතන not deserved කියලා, මම සුදුසු නැහැ කියලා මට ලැබිච්ච එක ගැන සමාජ මාධ්‍යයේ හරියට පළ වෙනවා, ගොඩක් යනවා. එතකොට මම මේ ඒ කියන්නේ කලර්ස් නයිට් එකේ මම මෝස්ට් අවුට්ස්ටෑන්ඩින් කියලා තීරණය කරන්නේ ජජ් බෝඩ් එකක් නේ. ජජ් බෝඩ් එකේ තීරණය තමයි මම පිළිගත්තේ. මම මෙතනදී කාගේවත් දේවල් උදුරලා ගත්තේ නැහැ කියන එකයි මට කියන්න ඕනේ..